කීප එකට ඉහතදී අපි අතුරු පැදියක් නතර කර ගන්නවා. මේ අතුරු පැදිය නතර කර ගැනීම හේතුව තමයි මේ අතුරු පැදියේ ගමන්ගත් පුද්ගලයන් දෙදෙනාටම ආරක්ෂක හිස්වස නොමැතිව ගමන් කිරීමේ වරදට තමයි අපි මේ අතුරු පැදිය නතර කරගන්නේ. ඊට පස්සේ මේ අතුරු පැදියට අදාළව බලපත්‍ර පරීක්ෂාව ලක් කරනවා. ඒ අතුරු පැදියේ පැදවූ පැදිකරුට රියදුරු බලපත්‍රයක් ඔවුන් සන්තකයේ තිබුණේ නැහැ. ඒ වගේම මේ යතුරු පැදියට අදාළ කිසිදු බලපත්‍රයක් ඔවුන් සන්තකයේ තිබුණේ නැහැ. හැබැයි මේ යතුරු පැදියේ පැදිකරුත් සමග කතා බහ කරද්දී අපිට වැටහෙනවා ඔහු යම්කිසි ආබාධිත මානසික ආබාධයෙන් පෙළෙන තරුණයෙක් බව. මේ පසුපසින් පැමිණි පුද්ගලයා වයස අවුරුදු 13ක 14ක වයසෙන් යුතු පාසල් ශිෂ්‍යයෙක් බවත් අපි අනාවරණය කරගන්නවා. ඔවුන් දෙදෙනා කිසිදු බලපත්‍රයක් නොමැතිව මේ යතුරු පැදිය මාර්ගයට ඇතුළත් කරලා තියෙනවා. නැතනම් ඒක බරපතල වරදක්. අහලා පහලා මිනිස්සු බලන් ඉන්න මොකද්ද මේ සම්බන්ධව පොලිසිය ගන්න ක්‍රියාමාර්ගය කියලා. ඊට ටික මොහොතකට පස්සේ මේ ස්ථානට එනවා පුද්ගලයෙක්. ඒ මේ අතුරුපැදිය අයිතිකරු, එහෙම නැත්නම් මේ අතුරුපැදිය පැදුව අර මානසික ආබාධයෙන් පෙළෙන දරුවාගේ පියා. ඔහු අපිට ඇවිල්ලා කියන මහත්තයෝ මම වැඩට ගිහිල්ලා හිටියේ. මම දන්නේ නැහැ මේ අතුරුපැදිය මගේ දරුවා ගෙදර තිබිලා අරන් ඇවිල්ලා තියෙන්නේ. මේකේ බලපත්‍ර සම්බන්ධව අපි විසීම් කරද්දී ඔහු කියනවා මේකේ බලපත්‍ර නැහැ. මගේ බිරිඳ දරුණු පිළිකා රෝගයකින් පෙළෙනවා. ඒ බිරිඳට ප්‍රතිකාර ලබා ගන්න විශාල මුදල් සංඛ්‍යාවක් අවශ්‍යයි. ඒ සඳහා මුදල් අවශ්‍ය නම් මම මේ පොත උගස් කරලා මේ අතුරුපැදියේ පොත උගස් කරලා මම රුපියල් 50,000 මුදලක් ගත්තා. මේ මුදල මට ගෙවා ගන්න නොහැකි වෙන නිසා මේ බයිසිකලේ පොත සින්න වෙලා තියෙනවා. ඒ වගේම මම හැමතැනටම ණයයි. මගේ තවත් එක් දරුවෙක් ආබාධිත දරුවෙක් ගෙදර ඉන්නවා. ඒ නිසා මට මේ බලපත්‍ර ටික හදාගන්න බැරි වුණා කියන කාරණේ කිව්ව. ඇත්තටම හරි සංවේදී කතාවක්. ඒ තාත්තා ගෑස්වල කඳුළු වඩනවා. මට මේ දඩය මේ දඩ මුදල් දරා ගන්න බැහැ. මට එහෙම කරන්න එපා. මේක මම අපි දන්නවා මේකට නීතිය ක්‍රියාත්මක කරන්න ගියොත් විශාල දඩ මුදලක් ගෙවන්නවා. නමුත් ඔහුගේ සංවේදී කම නිසා අපි මොහොතකට අපි හදවත් නතර වෙනවා. මේ පියාගේ වේදනාව, ඔහුගේ බිරිඳ දරුණු පිළිකා රෝගයෙන් පෙළෙනවා. ඒ වගේම ඔහුගේ දරුවන් දෙදෙනෙකු මන්ද මානසිකත්වයෙන් පෙළෙන දරුවන් දෙදෙනෙක් ඉන්නවා. මම හිතනවා එහෙම පියෙකුට එරෙහිව නීතිය ක්‍රියාත්මක කළ උට දඩයක් ලබා දීම මම හිතන්නේ අපේ හදවත් වල එකඟව කරන්න බැරි තැනටම අපිපත් වෙනවා. හැබැයි තවත් ටික වෙලාවකින් හරි අපු සිද්ධස් වෙනවා. ඒ ස්ථානයේ තවත් පුද්ගලයෙක් ඇවිල්ලා අපිට කියන මහත්ය මම යහපැත්තේ ටයර් කඩේ කරන්නේ මම. මේ මිනිස්සු ඇයියේ මගෙන් ඇවිල්ලා ටියුබ් එකක් ණයට ඉල්ලනවා. රුපියල් 2500ක් වෙනවා ටියුබ් එකක්. මගෙන් ණයට අහලා ගියා ණයට ගන්න පුළුවන්ද කියලා කාරණා ඉතින්. එතකොට අපිට තවත් තේරෙනවා යතුරු පැදියට අවශ්‍ය ටියුබ් එකක්